3. あなたは名前は何ですか？はじめまして、どうぞよろしく。お願いします。おかけください。おかけください。どうぞこちらへ。ありがとうございます。මටත් ඉතින් පොඩ පොඩ ජපන් පුළුවන්. ඒ පොඩ පොඩ ජපන් පාවිච්චි කරලා තමයි සම්පත් බහුල ජපන් ජාතිකයකින් අපේ රටට සම්පත් මං ලබා ගන්නේ. පොලිසියකට පැමිණිල්ලක් දැම්මා. මගේ පැමිණිල්ල තුන් පාරක් ගියා, හතර පාරක් ගියා. උන් නෙවෙයි විත්තිකාරයා ගෙන්නුවේ. කොහොමද දන්නවද පොලිසිය කතා කරේ? ආ පැටියෝ කොහොමද? ඔන්න ඔහම තමයි කතා. පොලිසියේ උන්ට යකෝ මගේ ඉස්සරහා පැටියා කිව්වනම් ආයි මොකද්ද? මොන බම්බුවද? මනම් වානා අනුර රනිල් වානා ගෝඨා මහී වානා කවුද ඕනේ? සජිත් තමයි ඕනා කියමින් ජංගි පොඩ්ඩක්වත් නැතුව හෙළිවැල්ලෙන් සිටි කාලය මට මතකය. අංග ජාතය පොළවට ලම්බකව එල්ලාගෙන කොරි හැදුණු කුෂ්ඨ ශරීරය දරාගෙන ගෙදර වත්තේ කොහේ හෝ කෙළවරක කක්කුස්සි ගිහින් පුක නොහෝදා ඇට්ටැම්බෙන් සිටි කාලය මට මතකය..